හයි ගයිස්, කොහොමද ඉතින්? අද අපි මම පොඩ්ඩක් අද කියන්න ගියේ ඔත්තර මොකද්ද කියන්න ගියේ මතකත් නෑ. අය මේ දවස් ටික මං YouTube එකේ පොඩ්ඩක් සර්ච් කරලා හම්බුණා අලුත් කියන්නේ ටිකක් පරණ මට හම්බුණේ ඒක අලුතෙන් මොකද්ද කරලා තිබ්බේ, අලුත් කවර්ස් ටිකක් හම්බුණා. ඔයාලා ගොඩක් කැමති නම් මොනවාද the dark rock, like a gothic style, like a more screaming style, rock English music, I think, එයාගේ නම තමයි මෆ්‍රා. මේක ඇත්තටම මේක නිකන් අමුතුම වයිබ් එකක් තියෙන එක්කෙනෙක්. මේ සර්ච් කරලා බලන්න M P M M A P H R A. මේ වීඩියෝස් ටික ළඟදී මේ කෙලින්ම හිට් වුණා සෑහෙන්න. ඔයාලත් කැමති නම් try කරලා බලන්න. ඒ කියන්නේ ගොඩක් hard music, rock, gothic music, dark music වලට යනවා නම් එතන මාරම vibe එකක් තියෙන සින්දු ටිකක් කවර් ටිකක් හදලා තියෙනවා. මාත් මුලින් හිතුවේ ඒක නෑ AI කියලා. නමුත් බලපුවම ඇත්තටම ඒක AI නෙමෙයි, ඒක ඇත්තටම ගර්ල් කෙනෙක් සින්දු කියන එකක් තමයි තියෙන්නේ මේ කවර් කරන එකක්. පොඩ්ඩක් අහලා බලන්න. නමුත් vibe එකක් තියෙනවා මේ හරියට කියන්නේ මාර වොයිස් රේන්ජ් එකක් තියෙනවා. මම ලොකුට වොයිස් ගැන දන්නේ නෑ. නමුත් ගොඩක් රිවිව්ස් වල තියෙන විදිහට ඒක මාර විදිහට මේ වොයිස් රේන්ජ් එකක් තියෙන එක්කෙනෙක් සෑහෙන්ට ඇප්‍රීෂিয়েට් කරලා තියෙන ගොඩක් අය මේ ඒක ගැන මේ ඒ රේන්ජ් එක සෑහෙන්ට කාලෙකට පස්සේ තිබ්බ හොඳම රේන්ජ් එකක් කියලා. එහෙනම් පොඩ්ඩක් සර්ච් කරලා හොයලා බලන්න. නම තියෙන්නේ මෆ්‍රා, M A P H R A, vocal covers. Try කරලා බලන්න, අමුතුම වයිබ් එකක් තියෙන එක්කෙනෙක්. ආයෙ නම් ඊළඟ වීඩියෝ එක හම්බ.